මගේ නම අර්ජුන. මම ඉන්නේ අම්බලන්ගොඩ. මේ මට පොතු කබර රෝගෙන් මම සෑහෙන්න පීඩා විඳ එක්කෙනෙක්. මගේ මුළු ඇඟේම මූණේ ඔළුවේ අතපය හැමතැනම තිබ්බා. පස්සේ මම මේ මුලින් කරේ ඉංග්‍රීසි බෙහෙත්. ඊට පස්සේ හරි ගියේ නෑ. පස්සේ මං සිංහල බෙහෙත් කරා. ඒත් හරි ගියේ නෑ. පස්සේ මම YouTube එකේ බලද්දි මම දැක්කා පොත් මේ හෝමියෝපති කියලා එකක්. ඒක මං වැඩිදුර පොඩ්ඩක් හොයලා බලනකොට ඒකෙන් හොඳ වෙච්ච කට්ටිය ඊට පස්සේ බලනකොට මේ ඉරේෂා මధుරංගනේ කියලා හික්කඩුවේ දෙරණ මෙඩිලැබ් කියලා ආයතනයෙන් ඩොක්ටර් කෙනෙක් එනවා. මේ පස්සේ මං ඒ YouTube එකෙන් විස්තරය දැනගෙන මම එතනට ආවා. හික්කඩුවේ පොළ ගාව තියෙන එතන. එතනින් තමයි මං බෙහෙත් ගත්තා. ඊට පස්සේ මමත් ඇවිල්ලා බෙහෙත් කරා. ඒ ඩොක්ටර් මට කිව්වා බය වෙන්න එපා අර්ජුන, මාස 6න් මේක හොඳ කරලා දෙන්නම් කියලා කිව්වා. දැන් මම මේ 6 වෙනි මාසේ බෙහෙත් බොන්නේ මගේ දැන් 90%ක්ම ඉවරයි. තව එකක් දෙකක් විතරයි ඉතුරු වෙලා තින්නේ. දැන් ඩොක්ටර් කියන්නේ ඒක මේ ඒකත් එහෙම ඇරිලා යාවි කියලා. ඇත්තටම පොතු කබර රෝගෙට හොඳම බෙහෙත තමයි හෝමියෝපති. මොකද මං ඔය වර්ග 3-4ම කරා එකකින්වත් සාර්ථක වුණේ නෑ. හෝමියෝපති වල තමයි සෑහෙන ඔක්කොම නැති වෙලා වගේ.